Hi guys, ඉතින් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා අදත් මගේ YouTube channel එකෙන් එන තවත් අලුත් ගේම් ප්ලේ වීඩියෝ එකකට. ඉතින් හරි මචං, ඉතින් අද අපි guys ඉතින් ප්ලේ කරන්න යන්නේ ටාකෝ ස්ටෑන්ඩ් නයිට් හොරර් කියන සුපිරිම හොරර් ගේම් එක. ඉතින් හරිද? ඉතින් මචං වැඩි කතා ඕනේ නෑ, අපි ඉතින් ප්ලේ කරමු. මේ තමයි ඉතින් අපි බොසා වෙන්නේ නැති. ඉතින් මුට කතා කරලා බලමු මොකද්ද කියන්නේ කියලා. Hey buddy, welcome to the taco stand. The customer will the soon. අම්මට ඒ මේ මුට මොකද්ද යකෝ මේ වෙලා තියෙන්නේ? මූ කෙලින්ම මං හිතන්නේ මචං මුට මොකක් හරි වන්නමන් නටන්න ආසාවක් තිබිලා තියෙනවා. ඔය හරි දැන් වන්නමන් නටන තමයි ගයිස් ඉන්නේ. හරි ඉතින් අපි යම්මට ප්ලේ කරමු මචං. ඌ කිව්වා මේ පැත්තෙන් දාලා තියෙන්නේ මචං ස්ටූල් ටික පල්ලෙත් තියන්න කියලා. අපි තියමු මචං ඉතින් ස්ටූල් ටික. හරි මචං, ඔන්න එනවා අපි පළවෙනි කස්ටමර් මචං. ඌ පොඩ්ඩක් ඇදයි වගේ හරිද? ඔයාලට පේනවා ඇති. හරි ඉතින් අපි ඌත් එක්ක කතා කරමු. අඩෝ ඌත් එක්ක කතා කරන්න බැරි බං. කතා කරපන්. හරි හරි ඔහො. ආ, ඔහො ඔහො. කතා කරපන්. හරි. හරි මචං, ඉතින් දැන් මූ ඉල්ලන දේ අපි දෙන්න ඕනේ. හරිද? අපි අද යන්නේ මචං ටාකෝ හදන්න. හරිද? ඒක කියන්නත් බැරි වුණානේ. හරි ගයිස්, ඉතින් තව දෙයක් කියන්නත් බැරි වුණානේ මචං. ඕගොල්ලෝ ඉතින් අපේ channel එකට අලුත් කට්ටිය ඉන්නවා නම් ගයිස් ගැම්මට channel එක subscribe කරමු. ඊට පස්සේ ගයිස් ඇවිල්ලා මචං වීඩියෝ එක හොඳ නම් ගැම්මට වීඩියෝ එකටත් ලයික් එකක් දාමු ගයිස්. ඉතින් Minecraft survival series එක පටන් ගන්න බලමු. ඉතින් මෙහෙම ඉතින් කට්ටියක ඉතින් අපිට ප්‍රතිචාර මදි. හරිද? මම ඉතින් මේ වීඩියෝ එකේ ලින්ක් එක දාලා තියන්නම් මචං ඒ පෝස්ට් එකට වෝට් කරන්න කියලා වෝට් කරපල්ලා. හරිද? ඒ වුණොත් ඉතින් මං අනිවාර්යෙන් ගයිස් ඔයාලට වීඩියෝ එක ගේන්නම්. හරිද? උයලා ඉවරයි මචං, ටක් ගාලා මේක දීලා ෂේප් වෙමු. හරිද? අපේ පළවෙනි ටාකෝ එක. හරිද? හරි ඉතින් අනිවාර්යෙන් හින්දා කට්ටිය ඉතින් ඒකට වෝට් කරන්න. හරිද? ඌ thank you ලු. හරි මචං, අපේ පළවෙනි එකා ගියා. හරි අපි බලමු ඊළඟ එකා එයිද කියලා. කෝ බං ඌ තාම නෑනේ බං. ගොන් ගෝතයා කොහේ යනවද මං දන්නේ නෑ. හරි හරි එනවා, බඩු එනවා, බඩු එනවා. මේ පාර ඉන්න මචං ඇන්ටි කෙනෙක්. හරිද? ඒ ඇන්ටිත් බාගෙට ඇද වෙලා ඉන්නේ. ඇයි බං මේකේ ඔක්කොම බාගෙට ඇද වෙලා? මෙයා මේ පළවෙනි පාරලු මචං මේ ටාකෝ කන්න ඇවිල්ලා තියෙන්නේ. මෙයාට වෙජි ටාකෝ එකක් නේ ඉල්ලුවේ. හරිද මචං, අවුලක් නෑ, අපි ටක් ගාලා හදලා දෙමු. හරිද? වෙජි ටාකෝ මේකනේ. ඉතින් මචං බඩු. හරිද? ඕක දාලා මේක උයමු. ඉතින් ගයිස් අනිවාර්යෙන් ඉතින් ඔයගොල්ලෝ වෝට් කරන්න. ඊට පස්සේ ඇවිල්ලා ගයිස් ඉතින් ඉස්සරහට තව ගේම් ප්ලේ ටිකක් ගේන්නම්. හරිද? බං මේක ටක් ගාලා අද බං. හරිද? හරි. දැන් ගනින් නැන්ද ගනින්. හරිද? මේ දීලා තියෙන්නේ ගනි. ඒ ගෑණිගේ නම ඔලිවියා. හරිද? ඔලිවියාම තමයි. පේනවනේ ඔලිවියා. හරිද? හරි. පේනවනේ මචං උන් මගට ගිහිල්ලා නැති වෙනවා. හරිද? මේ ඉතින් ගේම් එකේ හැටි. ලයිට් ගියා මචං, ලයිට් ගියා. What the hell? Light ගියා මචං. අරු ඉතින් තාම වන්නම නටනවා. පේනවද අර? අප්පුඩි කකා ඌ තාම වන්නම නටනවා. ඌ ගැන බලලා වැඩක් නෑ. අම්මට උඩු මචං කෙලින්ම ඉන්නවා නිකන් ජෝන් සීනා වගේ පොරක් පේනවද? රැවුල වැවිලා පොඩ්ඩක්. හරි ඉතින් ඌට බඩගිනිලු. ඉතින් මං ඇහුවද දැන් ඔබට බඩගිනිද කියලා? ඇහුවද කියපන්කෝ. ස්පයිස් වන් ලු. මොනවා හරි කමක් නෑ ඔන්න හදලා දීපන් මචං. හරිද? ඕන දෙයක් කමක් නෑ. හදලා දීපන්. කනෝ නම් හදලා දීපන්. හරිද? බලපන්කෝ නිකන් මේක නිකන් මේ නිකන් මේක අමුතුයි නේද බං මේ හදන නිකන් මේ එළවලු ටික වගේ කියන්නේ දැන් මැදට දාන ටික බං. මේ ටික එන අමුතුයි ඈ. ඒ කියන්නේ අමුතු නෙමෙයි අවුල ඈ. එන අවුල මචං. හරිද? උඹලා එහෙම ටාකෝ කාලා තියෙනවා නම් කන්න එහෙම එපා ආයෙ හරි. හරි මචං ඉතින් ගියා. ඒ නාකියත් යනවා. පේනවද? පේනවද මචං? පේනවද? හරිද? අපේ තාම මේ ආයෙ ලයිට් ගියා මචං. හරිද? මොකක් හරි සීන් එකක් තියෙනවා ගායිස්. හරිද? මොකද්ද කියලා තේරෙන්නේ නෑ අම්මට හුඩු. මෙන්න එනවා මචං සුපිරි කොල්ල අම්මා. බං. උඹට මොකද්ද බං මේ වෙලා තියෙන්නේ? පොඩ්ඩක් ඉඳන් පොඩ්ඩක් ඉඳන් මචං. මේ මූ නිකන් මේ බලහන්කෝ යකෝ පොළොව ඇදයිද බං? මේ හතරට පහට නැවිලි ඉන්නේ මුත් කතා කරපන්. ඌ කතා කරනවනේ. හංග්‍රි අප්. අම්මට හුඩු. බඩගිනිලු ඈ. මං ඇහුවා වගේ දැන් මූ කියන්නේ. හැබැයි මචං මුට මොනවා හරි ගහලා හොඳේ මූ ඉන්නේ. ඊ ඊ ඊ ඊ කවුද බං මේ අම්මට හුඩු දුවපන්. දුවපන් දුවපන් දුවපන්. ඊ කවුද කවුද කවුරු හරි හිටියා මචං. කවුරු හරි ඉඳියා. සිරාවටම කියන්නේ ටක් ගාලා මේක හදපන්. ටක් ගාලා හදලා ෂේප් එකේ ගිහිල්ලා බලමු හරිද? කවුද බලපන් ඉතින්. තෝද? නෑ නෑ ඌ මචං ඌ එන්න විදියක් නෑ. ඌ අන්නම නට නට ඉඳී පේනවනේ. කවුරු හරි මචං මේකේ ඉඳියා හරිද? මොකක් හරි සීන් එකක් තියෙනවා හරිද? දැන් මේ හරිය නම් නෑ දැනට. බලමු ඉස්සරහටත් ආයේ එයිද කියලා. මොනෝ වුණාද කියලා මට හිතා ගන්න බෑ මචං. එකපාරට මේ ආවා. ආ මේක ඉයලා නේද? ඉයලා නෙමෙයි, කියන්නේ හැදිලා ඉවරයි හරිද? ප්ලේස් කරා. හරි මචං හරි. මොකක් හරි සීන් එකක් ගියා ගයිස්. මට දැන් එතන හෙන සැකයි හරිද? මාරම සැකයක් තියෙන්නේ මට දැන්. අයියෝ බං තාම එකෙක් නැද්ද බං? නැත්තම් මගේ වැඩ ඉවරද? අනේ නෑ තව එනවා, තව එනවා. තව එකෙක් එනවා මචං. කවුද බලමු එයාගේ නම. එමිලි හරිද? එමිලි. කියන්නේ මචං ඇන්ටි කෙනෙක් හරිද? එමිලි ඇන්ටි හරිද? මේ පේනවනේ එමිලි ඇන්ටි. ඉතින් හැබැයි මේ ගේම් එක මරු ගයිස්. මේක ඩවුන්ලෝඩ් කරන ලින්ක් එක මම අනිවාර්යෙන් දාන්න හරිද? ඒක කියන්නත් බැරි වුණා. අනිවාර්යෙන් ඉතින් කට්ටිය මේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න හොඳේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරලා මචං පොඩි ඉතින් සපෝට් එකක් දෙන්න හරිද? ඉතින් හැදිලි ඉවරයි මචං ටක් ගාලා ටක් ගාලා හදපන්. ඊට පස්සේ මචං ප්ලේස් කරා දුන්නා. හරි මචං හරිද? ඌ කාලත් ඉවරයි හරිද? පේනවනේ කාලත් ඉවරයි. දුන්නේ ගමන්ම කනවා මචං හරිද? ඉතින් ගේම් එකේ හැටි වෙන්නේ නැති හරිද? කොහොම හරි කමක් නෑ ගේම් එක මරන මචං ප්ලේ කරන්න පුළුවන්. ඉතින් මේ කාලයකට පස්සේ කියන්නේ මගේ චැනල් එකට එන පළවෙනි හොරර් ගේම් ප්ලේ එකද මන් දන්නෙත් නෑ බං. මට මතකත් නෑ හරියට. අම්මට උඩු තව අම්මා ඌ නම් පරණ නාකියෙක් ඈ. එනෝ නාකියෙක් ඈ. කූල් ලයිට්ස් ඈ. මොනවද බං මේ උන් ඉල්ලන්නේ? මොනවද බං දන්නේ නෑ බං මූ ඉල්ලනවා තේරෙන්නේ නෑ. කමක් නෑ ඔන්න ඔය මොනවා හරි හදලා දෙමු බං. ඕනේ රෙද්දක්. ඕනේ රෙද්දක් එච්චාවි කියලා නම් හදලා දෙමු. මේ මුට නිකන් එකක් හරි හදලා දෙමු අපි හරිද? ඔන්න නිකන් ටාකෝ එකක් හරි අපි හදලා දෙමු. කිසි ප්‍රශ්නයක් නෑ මචං. කනවා නම් කයි නොකා නම් නොකා ඉඳී. පේනවනේ ගයිස්. බලමු දැන් මොකද්ද කියන්නේ කියලා. ආ ඒක හොඳයිලු බං. අඩෝ ඌ එතකොට නිකන් මේකක් දීලා පීසා නෙමෙයි බං ටාකෝ හරිද? නිකන් ටාකෝ එකක්ද එතකොට ඒ ගෝතයා ඉල්ලලා තියෙන්නේ. අඩෝ බං. තව කස්ටමර්ස්ලා එනවද බං? එනවනම් ටක් ගාලා වරෙන් හරිද? ඉතින් ගයිස් මේ ඩිස්ක්‍රිප්ෂන් එකේ අනිවාර්යෙන් ලින්ක් එක දාන්නම් හරිද? උඹලා ඒකෙන් ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරගනින් හරිද? Play Store එකේ තියෙන MB 70. අම්මට හුඩු බලහන්කො මූ. මුන් නම් බං මොනවා හරි මෙතනින් එද්දි වැදිලාද කොහෙද මුන්ට එන්නේ? හොඳටම වැදිලා මචං ඉන්නේ පේනවනේ. වැදිලා හරියද ඉන්නේ. කතා කරමු අම්මා. ආ අව්වා උන්ට වැදිලා ඉන්නේ හරිද? උන්ට හොඳට වැදිලා ඉන්නේ පේනවනේ ඉන්නේ හැටි. පේනවා හොඳටම ඇල වෙලා ඉන්නේ මචං. තව ටිකක් වෙලා ගියාම මචං අංශක 360ම නෙමෙයි 360 නෙමෙයි අංශක 90ට හරිද? 360 නැමෙන්න බෑනේ බං. හරිද? දැන් මූ තව ටිකකින් මචං අංශක 90ටම නැමෙනවා. තව ටිකක් වෙලා එහෙම ගියොත් මූ ටක් ගාලා යවා ගමු හරිද? දැන් මෙතන විශාල ප්‍රශ්නයක්. හරි මචං ඒක ගත්තා. ගිහිල්ලා මුට දුන්නා. කන්ට දෙකක් ගහලා පැන්නුවා. පලයන් පලයන් මේ බලන් ඉන්නේ දුවපන්. හතරට පාර නැමිලා ඉන්නවා. ගොන් ගෝතයා. අඩෝ බං තාම අපේ වැඩ ඉවර නෑ හරිද? ආ හරි හරි ඉවරයි බඩු ඉවරයි බඩු ඉවරයි වැඩ ඉවරයි වැඩ ඉවරයි වැඩ ඉවරයි. දැන් මචං යවන් ටක් ගාලා මගේ කාර් එකට යන්න කියලා කියන්නේ හරි. ස්ටූල් ටික උඩින් දැම්මා. එළින්ම කාර් එකට යවන් ආ බොසා ඉන්න ඕනේ. බොසා ආ එහෙනම් කොල්ලෝ අපි ගියා හරිද? අපි යනවා හොඳේ එහෙනම් කොල්ලෝ අපි ගියා හරිද? පේනවනේ මචං ඌ නිකන් බලහන්කෝ ඌ නිකන් මට පේන්නේ නිකන් අමුතුයි බං ඌ. නිකන් මේ ඌ නිකන් මම සීරුවෙන් ඉන්නා වගේ ඌ ඉන්නේ නිකන් මට ඒ ලයිට් යනවා. ඇයි බං මේ? ඒ ගේම් එකේ හැටි වෙන්නේ නැති හරිද? ගේම් එකේ හැටි වෙන්නේ නැති. අර පේනවනේ මචං. හිටපුවම ලයිට් යනවා. ඒ පොඩ්ඩක් ගණන් ගන්න එපා. ට්‍රැක් පනිනවා ඉතින් ගේම් වලටත්. ඊ කවුද බං මේ ගොන් ගෝතයා? අඩෝ මුට ෆ්ලෑෂ් ගේ නංගි වැහිලා හරිද? පේනවනේ ෆ්ලෑෂ් ගේ නංගි නෙමෙයි ෆ්ලෑෂ් ගේ පුතාද කොහෙද මුට වැහිලා? මූ මොනවද ටිකක් කියනවා now you are හෙටත් එන්නලු ඈ. Easy mistake. මොනෝ කියනවද මන් දන්නේ නෑ බං. ඕක එක කතා කරලා වැඩක් නෑ මචං. හරි කතා කරලා වැඩක් නෑ. අපි යමන් මචං කාර් එකේ ඉඳලා. හත්ති නවේ. එහෙනම් ගයිස් වැඩි කතා ඕනේ නෑ. ඔන්න ඉතින් අදට මචං ගේම් ප්ලේ එක ඉවරයි. හරිද? පේනවනේ ඉතින් අනිවාර්යෙන් ඉතින් යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාන්න..